ආයිබෝල් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. මම අදත් රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ පැණි පොල් රොටියක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක හරිම ලේසි, හරිම ලාභයි මේ වැඩි. ඉතින් ඔයගලන්ට ඕනේ පිටි ග්‍රෑම් 300න් 500 කිලෝයෙන් හදන්න පුළුවන් තමන්ට අවශ්‍ය ප්‍රමාණය. ඉතින් අපිට මේ රොටියම තමයි අපි සාමාන්‍ය හද රොටියම පොඩි වෙනසක් කරලා හදලා අපි ඊළඟට පැණි පොල් ටික දාලා හදන රොටියක් දැන් මේක තියෙන්නේ. මේක හරි ලේසි. ඔයගලන්ට හවස් වරුවට මේක උදේකට හදන්න පුළුවන්. අපි බලමු මේකට මොනවද මේ අවශ්‍ය අමුද්‍රව්‍ය ටික කියලා. ඉතින් මෙතන තියෙන පාන් පිටි ග්‍රෑම් 300ක ප්‍රමාණයක්. ඒක ඔයගලන්ට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට මෙතන පොල් තියෙනවා ග්‍රෑම් 100ක්. ඒ කියන්නේ පොල් බෑගකින් භාගයක් වගේ ප්‍රමාණයක් මේක එකතු කරන්න පුළුවන්. ඒකතු කළා මොකද අපිට පැණි පොල් හදා ගන්නත් අපිට අවශ්‍ය වෙන නිසා මේක මම භාගයක් ගන්නවා. ඊළඟට මේකට ලුණු ස්වල්පයක් එකතු කරනවා. ටීස්පූන් එකක වගේ ප්‍රමාණය පොඩ්ඩක් ලිපු දාගන්න. ඒ දාලා මේක හොඳට මේ විදිහට කලවම් කරගන්න. මේකෙදි මේ රොටිය හදනකොට සමහර රොටි හදද්දී අපි මේකට එකතු කරනවනේ ලුණු වීම. මේකට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. මේක පැන් රහට හදන නිසා අපිට ඉතර දුරට යන්න ඕනේ ඒක. මොකද මේ විදිහට මේ පොල් ඊළඟට ලුණු ස්වල්පයක් එකතු කරලා තමයි මේක කලවම් කරගන්නේ. ඊට පස්සේ ඒකට අවශ්‍ය යාන්තම් රස දින වතුර ටිකක් එකතු කරන්න පුළුවන් මේකට. නැත්නම් සාමාන්‍ය ටැප් වතුර පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වතුර ටික එකතු කරලා අපි මේක බෝලයක් වගේ හදාගමු. ඉතින් මේ බෝල මේ විදිහට අපි බෝල කරගත්තා. අතේ ඇලෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ මේක ටිකක් වෙලා රෙස්ට් වෙන්න තියලා අපි මේක පොඩි බෝල් වලට අවශ්‍ය පොඩි බෝල් වලට අපිට පුළුවන් මේක කඩා ගන්න. මම බෝලයක් තියලා දැන් මම යනවා පැණි පොල් එක හදා ගන්න. ඒක අනිවාර්යයෙන්ම අපිට අවශ්‍යයි ඒක. මොකද මේක ෆිලින් එක අවශ්‍ය නිසා අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් අපිට පැණි පොල් එක හදා ගන්න අපිට අවශ්‍ය වෙනවා පොල් අවශ්‍ය වෙනවා. ඊළඟට සීනි අවශ්‍ය වෙනවා. ඊළඟ මෙතන තියෙන එන්සල් ඇට කීපයක්. ඊළඟ කුරුඳු පොද තියෙනවා, ලුණු තියෙනවා, වතුර තියෙනවා. නොයි ටික තමයි ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. දැන් මම කරන්නේ කට්ටිය පොඩ්ඩක් රත් වෙන්න තියලා මම මේකට එකතු කරනවා මේ සීනි ටික. සීනි පොඩ්ඩක් එකතු වෙලා පොඩ්ඩක් පාට වෙන්න හදලා ඊට පස්සේ මට වතුර අවශ්‍ය වෙනවා. පොඩ්ඩක් මේක හොඳට කළු කරලා තමයි ගන්න ඕනේ. ඉතින් ඒ කළු කරද්දි පොඩ්ඩක් පිච්චෙන ගතිය එනවා. මොකද ඉතින් ඒක කරන්න අනිවාර්යෙන් වෙන්න ඕන දෙයක් නිසා. ඒක කළා මම මේක කළු ඔයගලන්ට මේක හදන විදිහ කියලා දෙන්න. ඔයාලට පේන්නේ නැති මෙන්න මේ වගේ පාටට කළු කරගත්තා නම් හරි. ගොඩාක් මේ කළු කරන්නත් එපා. නැත්නම් පාට අඩු කරන්නත් එපා. නැත්නම් පොඩ්ඩක් වෙනස් වෙනවා පාට. මේ ගාන තිබුණාම හොඳට නැති. ඉතින් වතුර චුට්ටක් මේකට එකතු කරලා ඊපස්සේ අපිට පුළුවන් මේකට මගේ කුරුදු පොතු සහ එන්සල් ටික මේකට එකතු කරන්න. ඒක තමයි රසය හොඳ තියෙන්නේ. ඒ වගේම ලුණු ස්වල්පයක් මේකට අපි එකතු කරනවා. ඉතින් මගේ පැණි එක දැන් ලෑස්ති වෙලා තියෙන්නේ. දැන් මම මේකට එකතු කරන පොල් ටික. ආලා මේක හොඳට කලම් කරලා ගන්නවා. මේක ගොඩාක් වතුර ගතියට හදන්නත් එපා. ටිකක් පොඩ්ඩක් ඩ්‍රයි එකට හදන්න ඕනේ. විශේෂයෙන් රොටි එක දාද්දි ටික හයියට තියෙන්න ඕන. නැත්තම් වෙන්නේ පැණි එළියට එන්න පුළුවන්. ඉතින් මේක තමයි මම අද හදාගත්ත මේ පැණි පොල් එක. මේ බලන්න පාට හොඳටම තියෙනවා. ඒකේදී වල සීනි මදි ගතියක් තියෙනවා නම් ඔයගොල්ලන්ට ඒක පසුවත්මත් එකතු කරගන්න පුළුවන්. ඒක දියර ගතිය ගොඩක් වැඩි වුණොත් ඔයගොල්ලන්ට පොල් එකතු කරන්නත් පුළුවන්. ඉතින් ඒක කිසි ප්‍රශ්නයක් නෑ. නමුත් අර එන්සල් හොඳට දාන්න ඕන සුවඳ එන්න. මේ පාට තියෙන්න ඕන සමහර ඒවා. මේ නිකන් කහ පාට වගේ. මේ පාට තියුණාම ඔයගොල්ලන්ට පේනනේ හොඳ පාටට තියෙනවා. මේක පොඩ්ඩක් නිවෙන්න ගන්නවා. ඊට පස්සේ දැන් අපිට තියෙන්නේ මේ රොටිය මේ බෝල කරගන්න. ඉතින් මේ වගේ පොඩි බෝල ග්‍රෑම් 100 වගේ පොඩි බෝල හදා ගන්න පුළුවන්. ඒ තමන්ට තියෙන සයිස් එක වෙනස් වෙන්න පුළුවන්. හේතුව මොකද මේ
රොටිය තුනී කරන්නත් එපා. මේකෙදි ගොඩක් වෙලා රොටිය ගොඩක් තුනී කරන්න ඕන නැත්නම් මේ මැද හමු වෙන්න පුළුවන්. ඒ වගේ මේ විදිහට ග්‍රෑම් C ප්‍රමාණය හදාගන්න. ඉතින් මම දැන් මේකට පේනදී මම බෝල කරලා එක මිලියන හරි ගස්සලා තියෙනවා. මේක පොඩ්ඩක් තියෙන්න අරින්න ඕන. ඒ වගේම මේ අපි හදාගත්ත පැණි පොල් එකත් පොඩ්ඩක් වෙලා නිවෙන්න ඕන. කිසිම දෙයක් මේ රස්නේ පිට දාන්න එපා. දැම්මොත් වැඩි හරියන්නේ නැහැ. ඒ නිසා මේක තියලා ඊට පස්සේ මේක කරනකොට අපි තෙල් පොඩ්ඩක් අතේ ගාගෙන ඕන කරන්න. නැත්නම් මේක අපිට අවශ්‍ය නම් අපිට තුනී කරගන්න බැරි වෙනවා. මම මේ බෝලයක් ගත්තා. ඉතින් මම තෙල් පොඩ්ඩක් අතේ ගාගෙන මේක බෝලයක් මේ විදිහට තුනී කරනවා. ඉතින් මේක හොඳට තුනී කරන්න ඕන. ඒ කරන තරමට තමයි මේක හොඳේ. මොකද ගන්න තිබුණොත් මැද අමු වෙන්න පුළුවන්. ඉතින් මේක හොඳට තුනී කරගන්න. මේක තවත් හොඳයි. ඔයාලට මේ ඉටිකොල කෑල්ලක් උඩින් තියලා කරන්නත් ලේසියි මේක. මම ඉතින් අර මට පුරු චොපින් බෝඩ් එක නිසා මම ඒක පාවිච්චි කරනවා. තුනී කරන තරමට තමයි. මොකද මේ සමහර තැන් හතර දෙනවත් හරියන්නේ. ඉතින් මේ විදිහට තුනී කරලා අපිට දැන් තියෙනවා මේක මැදින් දාගන්න. ඒ දාගද්දි අපි මේක කොහොමද පුච්ච ගන්න කියලා මෙන්න මේ වගේ තැටියකුත් අපි ලෑස්ති කරගන්න ඕන අනිවාර්යයෙන්ම. මේක තැටියක් මද ගින්නේ. වෙඩි ගින්නේ නෙවෙයි මද ගින්නේ තමයි මේක අපිට මේ පුච්ච ගන්න වෙන්නේ ඔකේ. ඉතින් මේක දැන් මම තුනී කරලා තියෙන්නේ. මේකෙදි මට දියන් තෙල් පොඩ්ඩක් අතේ ගාගෙන කරන්න නැත්නම් වැඩි මේ ගැලවෙන්න පුළුවන්. ඊළඟට මේ අතේ හැමතැන මේක ඊට පස්සේ මේ වගේ අපි මේ පැණි පොල් ටික දාද්දි මතක තියාගන්න ඕනේ මේකේ මේ භාගයකට තමයි දාන්නේ. අපි දැන් භාගයක් නවන නිසා ඊළඟට මේ අවසානයේ දක්වා අයින්ට දාන්න එපා. නැත්නම් එළියට පනින්න පුළුවන්. ඒක නිසා මෙන්න මේ විදිහට ප්‍රමාණය දාන්න. ඒ දාලා ඊට පස්ව අපි මේක මේ විදිහට ප්‍රතිගල්ල මේ අපි මෙහෙම නවමු. ඉතින් හරිම ලේසි මේ වැඩේ. ඊට පස්සේ මේ ඇඟිලි තුඩු වලින් මේක හොඳට තද කරන්න. මේ ආකාරයෙන් හොඳට මේ සීල් වෙන්න. ඊට පස්සේ මේ විදිහට තියන්න පුළුවන්. නැත්නම් අපිට මේ වගේ මේ ෆෝක් එකක් අරගෙන මේ වගේ මේ ඇඟිලි සාමාන්‍ය පැටිස් වලට කරන්නේ මේ විදිහට හොඳට තද වෙන්න. ඒක සීල් කරලා පුළුවන්. අනික ලස්සනට තියෙන මේ මෙහෙම දාන්න පුළුවන්. ඊට පස්සේ තෙල් පොඩ්ඩක් ගාලා අපි පෑන් එකට මේ යාන්තම් තෙල් ටිකක් තියෙන්න ඕන. මොකද නැත්තම් තෙල් ඇලෙන්න පුළුවන්. තෙල් ටික දැම්ම තෙල් ටික පොඩ්ඩක් එහෙට මෙහෙට දාලා ඊට පස්ව මේ විදිහට මේක අල්ල මේක දාන්න පුළුවන්. මේ වගේ බොහෝම අඩු ගින්නෙන් තමයි මේක උච්චගන්නේ. ඊට පස්සේ දෙපැත්ත දදා මේක ගානට කුක් කරගන්න. ඉතින් ඔයගලන්ට පේන ඇති මෙන්න මේක හොඳට මේ වගේ පාට වෙලා තියෙනවා. මේ අයින් මෙහෙම හොඳට කුක් කරලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් දැන් මේක අයින් කරගන්න. ඉතින් මේ තමයි මම අද හදාගත්ත ටික ඔයගලන්ට පෙන්නන්නේ. ඉතින් මම එකක් ඔයගලන්ට කපලා පෙන්නන්නේ. ඉතින් හරිම ලේසි මේක මේ හදන්න. මම ඔයගලන්ට පෙන්නන්න එකක් මේ කපලා අරගෙන මේ විදිහට මේක ඇතුලේ තියෙන්නේ. බා කොච්චර හොඳට තියෙනවද කියලා. මේක තුනියර කරාම තමයි මේක හොඳට මේ කුක් වෙලා තියෙන්නේ. නැත්තම් මහතර තිබුණොත් කලින් කිව්වා වගේ මේක මැද මු වෙන්න පුළුවන්. ඉතින් බලන්න හරියට මේ විදිහට තමයි පර්ෆෙක්ට් එකට එන්න ඕන. මේ වගේ දෙයක් හදද්දී ඉතාමත්ම හරිම රසයි. මේගොල්ලෝ රොටි සාමාන්‍ය විදිහට එක විදිහට කරනකොට මේක ඇතුලේ වෙනසකට කාලා බලන්න පුළුවන්. මේක රොටිය. ඉතින් මේ ඔයගොල්ලෝ ගොඩාක් පැණි පොල් පුරවන්න එපා. නැත්තම් එළියට පෙන්න පුළුවන්. විශේෂයෙන් ගොඩාක් දියාරු වෙන්නත් එපා. ඉතින් ටිකක් ඩ්‍රයි එකට ගන්න. ඉතින් හරිම ලේසි හදා ගන්න පුළුවන්. ඔන්න අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ යමක් අද ඉගෙන ගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ආයිමත් අලුත්ම වීඩියෝ එකක් හම්බෙන්න තුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.